ඉතින් ඔන්න ඩයලොග් යූසර්ස්ලාට සුභාරංචිය තමයි මේ වීඩියෝ එකෙන් අරගෙන ඇවිත් තියෙන්නේ. ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා වෙනද වගේම. ඉතින් වෙනද වගේම වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මේ වීඩියෝ එකට දැම්ම ලයික් කරලා channel එකට අවුත් වෙන පහළ තියෙන subscribe button එක click කරලා bell icon එකත් all දාලා තියාගන්න මේ වගේ වීඩියෝස් ඉදිරියට බලන්න. ඉතින් එහෙමනම් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. මතක ඇති මම ඊට ටික දවසකට කලින් වීඩියෝ එකක් ගෙනාවා ඩයලොග් ආදරසිංහ හඳුනා දුන්නු wow application එකේ මේ ගරන් 2 කියන මෙන්න මේ game එක ගැන. ඉතින් මෙන්න මේ වීඩියෝ එකේදී කීප දෙනෙක් කමෙන්ට් කරලා තිබ්බා දැන් වෙනකොට මේ game එක අපිට මේ application එකේ බලා ගැනීමේ හැකියාවක් නැහැ කියලා. ඉතින් ඔයාලට සුභාරංචියක් ඇවිත් තියෙනවා මෙන්න මේ application එකට නැවතත් මේගොල්ලෝ මේ play and win කියන option එක කරා අපිට Mega Run 2 කියන game එක අපේ wow application එකට නැවතත් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් මමත් මේක දැනගත්ත ගමන්ම තමයි ඔයාලටත් මේ වීඩියෝ එක අරන් එන්න හිතුවේ. ඉතින් ඔන්න ඔයාලට දැන් නැවතත් පුළුවන් මේ විදිහට මේ Dialog Mega Run 2 කියන game එක play කරලා දිනපතාම වගේ Dialog sim එකට free data ලබා ගන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, ඒ වගේම channel එකට අවුත් වෙන subscribe කරලා එකතු වෙන්න මේ වගේ videos ඉදිරියට බලන්න. ඉතින් එහෙමනම් අපි හෙටත් මේ වගේ වටිනම සුපිරිම වීඩියෝ එකක් හම්බෙමු. එතකන් ඔයාලා හැමෝටම